ආයුබෝවන් සුබ දවසක්. අද පොය දවසේ අවුරුද්දේ පළවෙනි දුරුත පොය දවසේ මගේ channel එකට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම කාලෙකින් ආපු එක ගැන සන්තෝෂය පළ කරලා මට කමෙන්ට් දාලා තිබුණා. ඒව ගැන ගොඩක් ස්තුතියි. ඇත්තටම වෙලාව තියෙන වෙලාවට එන්න හිතාගෙන හිටියත් කාර්යබහුලකම නිසා සමහර දේවල් මග ඇරුණා. අපි මුලින් ඉඳලම මේ ආණ්ඩුව ආවට පස්සේ කතා කරන්න පටන් ගත්තා. ඔවුන්ට උදව්වක් හැටියට අනතුරු ඇඟවීමක් හැටියට සහ ඔබට තේරුම් ගන්න. අපි කියපු ගොඩක් දේවල් අද ඇත්ත වෙමින් යනවා. ඉතින් ඒ ඇත්ත වෙමින් යන දේවල් එක්ක දැන් නම් නිහඬව ඉන්න බැරි තරමට තත්ත්වය නරක අතට හැරිලා තියෙනවා. ඒ කියන්නේ අපේ ජනතාව ආයෙත් අපේක්ෂාවන් බිඳගත්ත රැවටිච්ච ජනතාවක් බවට පත් වෙලා තියෙනවා. මේ වතාවේදී අර ගිය වතාවේදී ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට හැමෝම කිව්වා ගෝඨාභය හරියට වැඩ කරේ නැත්නම් අපි එළියට බහිනවා, අපි පාරට බහිනවා කියලා. ඉතින් මේ වතාවේදී දැන් ඡන්ද දීපු අය හොයාගන්නත් බැරි තැනකට ඇවිල්ලා තියෙනවා. මොකද වුන් කවුරුත් මේ සිදුවෙන ගොඩක් දේවල් වලට එරෙහිව කතා කරන්නේ නැහැ. මුලින් ඉඳලම අපි අනුමාන කළපු විදිහ. එහෙම නැත්නම් අපි දැකපු විදිහ අපේ දේශපාලන අත්දැකීම් එක්ක නිවැරදි කියන එකට අපි දැන් ඇවිල්ලා තියෙනවා. ආණ්ඩුව රාජ්‍ය ප්‍රතිපත්ති මෙහෙයවීමේ මූලධර්ම සම්බන්ධයෙන් හෝ උන් දීපු පොරොන්දු ඉෂ්ට කිරීම සම්බන්ධයෙන් හෝ වගකීම් ගැනීම සම්බන්ධයෙන් කොහොමද මේ අවුරුද්දක් තුල කටයුතු කළේ කියන ආකාරයේ ප්‍රගති වාර්තාව දැක්කම අපි කතා කරේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ගැන. අග්‍රාමාත්‍යවරිය සහ අධ්‍යාපන ඇමතිවරිය වන හරණි අමරසූරිය මහත්මිය විසින් හඳුන්වා දෙන්න හදන මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණවල තියෙන අයිඩියොලොජි එක ගැන එතුමිය ඒක ස්ථාපිත කරන්න හදන එක ගැන. මේ වෙනකොට හැබැයි මම ඊයේ කිව්වා වගේම මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ තුල තියෙන තවත් බොහෝ අගතිගාමී තැන් සමාජයේ හොයාගෙන යනවා. ඒ නිසා මම හිතන්නේ මම ඒ ගැන ගැඹුරු සාකච්ඡාවකට යන්නේ නැහැ මේ ආසන්නයේ. මොකද ඒක ගැන සමාජය කතා කරනවා. සමාජය කතා කරනවා නම් ඒක ඊට සුබවාදී දෙයක්. අපි මේ කතා බහට ඉඩ දීලා මගේ channel එකෙන් මම ආපහු හැකි වෙලාවට ඔබට ඉදිරිපත් කරන්න හදන්නේ ඇත්තටම අපි පෙනී හිටින්නේ තාම හොඳ දේශපාලන ප්‍රවණතාවයක් ඇති සංවර්ධිත රටක් කරා ශ්‍රී ලංකාව ගෙන යන දේශපාලනයක් වෙනුවෙන්. අපිට පක්ෂ සහ නායකයෝ කියලා මට පෞද්ගලිකව දැනට නැහැ. ඉතින් මං හිතනවා මම ජීවත් වෙන රටේ අත්දැකීම් එක්ක සහ අපි දකින සීනයක් තියෙනවා අපේ රට ආසියාවේ හොඳම රට වෙන එක. ලෝකේ හොඳ රටවල් අතරට එන එක. බලවත් ජාතියක් වෙන එක, පොඩි දූපතක් වුණත් බලවත් ජාතියක් වෙන එක. අපි පොඩි රටක් නෙමෙයි ඇත්තටම සැලකුවහම මිලියන 22ක් ජීවත් වෙන රටක්. වසර දහස් ගානක ඉතිහාසයක් ලෝකයේ තියෙන හොඳම මෘදු බලය හැටියට අද නැගෙමින් තියෙන තේරවාදී බුදුදහම හොඳින් ආරක්ෂා කරන රටක්. ඒක රාජ්‍ය ප්‍රතිපත්ති මෙහෙයවීමේ මූලධර්මයේ තියෙන රටක්. ඒ නිසා අපිට නැගී සිටින්නට තියෙන අවස්ථා මේ ලෝකේ ඊටම වැඩි. ඒ අවස්ථා වැඩි නිසාම අපිට භූදේශපාලනික වශයෙන් සහ විදේශීය න්‍යාය පත්‍ර වලින් ඇති වෙන බලපෑම වැඩි. අපි මේ ආණ්ඩුව මුල ඉඳලම දැක්කේ මේ විදේශීය බලපෑම් සහ අපිට රට තුලින් බිහිවෙච්ච අපේ සතුරු බලවේග තියෙනවා එළියේ ඉඳන් ක්‍රියාත්මක වෙන ඒගොල්ලන් මෙහෙවන ආණ්ඩුවක් හැටියට. ඒක අද වෙනකොට සපත වෙලා තියෙනවා විටින් විට මේ ආණ්ඩුව විසින් ඒගොල්ල රාජ්‍ය මෙහෙවීමේ ප්‍රතිපත්තිය ප්‍රතිපත්තිය කඩ කරමින් ඒක තුවාල කරමින් යනවා. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ හැටියට බුදුදහමට ප්‍රමුඛතාවය දී ආරක්ෂා කිරීම සහ අනෙකුත් ආගම් ආරක්ෂා කිරීම තමයි අපේ රාජ්‍ය ප්‍රතිපත්තිය මෙහෙයවීම එක මූලධර්මය. එතකොට ඒක ප්‍රධාන එකක් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් ස්ථාපිත කරපු මූලධර්ම. ආණ්ඩුව මුලින් ඉඳන්ම බුද්ධ ශාසන අමාත්‍යාංශය අවසන් කරමින් ඔවුන්ට අවශ්‍ය විදිහට දළදා පෙරහැරවල් පවත්වමින් ඒවා
ඒවා ඉතා අසම්විධිත විදිහට කරමින් විහාර දේවාල ගම් වලට තමන්ගේ හිතවාදීන් පත් කරගනිමින් දැන් අද වෙනකොට කතරගම දෙවියන්ගේ පුදබිමට ලැබිච්ච රත්තරන් පවා ආණ්ඩුව ලබා ගන්න තැනට පත් වෙලා තියෙනවා. අපි ඔබට මතක නම් අපි මේ නිදානයක්කාරකයෙක් ගැන මුලින්ම අපේ වීඩියෝ වල කතා කරා මිත්‍රවරුනි. මේගොල්ලන් ආර්ථික හැකියාවන් උත්පාදනය කරලා රට සංවර්ධනය කිරීමේ සැලැස්මක් මේ ආණ්ඩුවට නැහැ. ඔවුන්ට තියෙන්නේ එක්කෝ නිදානයක්කාරන මානසිකත්වය, එහෙම නැත්නම් තියෙන තැනකින් අරගෙන ආණ්ඩු කරන මානසිකත්වය. එහෙමත් නැත්නම් වියදම් නොකර හැම අයවැයෙන්ම සමාවෙන්න වෙන් කරන මුදල් වලින් 20% විතර වියදම් කරලා ඉතුරු 80 අපහු භාණ්ඩාගාරයට ගිහිල්ලා මේ වියදම් නොකර ඉතුරු කරලා ආණ්ඩුව පවත්වාගෙන යාමේ න්‍යායක් තමයි මේ මාලිම ආණ්ඩුවට තියෙන්නේ. ඉතින් මේ තුල අලුතෙන් කර්මාන්ත බිහි වෙන්නේ නැහැ, අලුතෙන් රැකියා අවස්ථා බිහි වෙන්නේ නැහැ. අලුතෙන් දල ජාතික නිෂ්පාදන වැඩි වෙන්නේ නැහැ. ඒ මදිවට ආපදාවක් ආවා. ආපදාවේ හානිය ඩොලර් බිලියන 6.5ක් කියලා ගණනය කරලා තියෙනවා. ලෝක කම්කරු සංවිධානය හඳුන්වනවා මේක රැකියා අවස්ථාව හිමිවීම, ආදායම් අහිමිවීම සහ දිගු කාලීන ප්‍රතිඵල හැටියට ඩොලර් බිලියන 16.5ක හානියක් ලංකාව ගණනය කරන්න ඕනේ කියලා. එතකොට ආණ්ඩුවට තියෙන මේ හානියෙන් සපත කර ගැනීමට, එහෙම නැත්නම් හානියෙන් ස්පූර්ණය කර ගැනීමට තියෙන්නේ ඇත්තටම විහාර දේවාල ගම් වලට එන ආදායම් වලට අත තැබීම. ඉතින් මිත්‍රවරුනි, මේගොල්ලෝ ආවේ සිස්ටම් චේන්ජ් එකකට. මේගොල්ලෝ ආව සිස්ටම් චේන්ජ් එක තුල අපි මුලින් කතා කරා වගේ මේ රාජ්‍ය ප්‍රතිපත්ති මෙහෙයවීමේ මූලධර්මය එහෙමනම් මෙහෙවන්න ඕනේ මේ බලහත්කාරයෙන් චණ්ඩිකමින් කරන කටයුතු වලින් නෙමෙයි. ආණ්ඩුව මේකට සිස්ටම් එකක් හදන්න ඕන. විහාර දේවාල ගම් වලට ලැබෙන ආදායම් වලින් කොච්චර ප්‍රමාණයක් ආණ්ඩුවට දිය යුතුද? එමත් නැත්නම් කොයිතරම් ප්‍රමාණයක් සුබසාධන කටයුතු වලට ඔවුන්ට තනියම වියදම් කරන්න පුළුවන්? මේ වගේ සිස්ටම් එකක් ආණ්ඩුවට හදන්න දැන් මාස 14ක කාලයක් තිබුණා. ඒක ආණ්ඩුව කරලා නෑ මිත්‍රවරුනි. එතකොට බලහත්කාරය හැමදාම කරන්න පුළුවන් කමක් නෑ. අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් තියෙනවා, අපේ රටේ ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයට අනුව කටයුතු වෙන්නට ඕනේ. ඒ ක්‍රමයට අනුව කටයුතු වෙන්නේ නැහැ කියන එක අපිට බුද්ධ ශාසන අමාත්‍යාංශය ඉවත් කිරීම සහ ඒකට වෙනත් ආගමිකයන් මේ සමා වෙන වෙනත් ආගමිකයන් එම අමාත්‍යාංශයට බද්ධ කොට අමාත්‍ය ධුර පිරිනැමීම තුලින්ම මම අර මුලින් කියපු අපේ රටේ අනන්‍යතාවයට පහර දීලා අපේ රටේ බුද්ධ ආගමික වෛරයක් තියෙන මිනිස්සු ඉන්නේ ඇත්තටම අපි කොටි සංවිධානයේ අපිට ඍජුවම අපිට ඒක කියන්න පුළුවන්. ඔවුන් හැම දෙයකම පාවා දෙන්නේ අපේ හාමුදුරුවෝ එක්ක බෑ, බුද්ධ ආගම එක්ක බෑ. එළියේදී ওই සරණාගත ආයතන පත්‍රවලදී අපි දකිනවා හැමතිස්සෙම අපේ රටේ තියෙන මේ තේරවාදයට උන්ට ලොකු ගැටලුවක් තියෙනවා. ඊළඟට දැන් මේ රාජ්‍ය ප්‍රතිපත්ති මෙහෙයවීමේ මූලධර්ම තුල ආණ්ඩුව LDT එකට තද බල ලෙස පහර දීපු ජනාධිපතිවරයෙක්ගේ සහ ජනාධිපතිවරියගේ නිල නිවාස ලබා ගැනීමේ මෙහෙයුමක් කරලා ඔවුන් මේ නිල නිවාස වලින් එළව ගන්න. ඊළඟට බුද්ධ ශාසන අමාත්‍යාංශය කියන එක විකෘති කරලා මේ විහාර දේවාල ගම් පනත් එක්ක උන්ගේ රාජ්‍ය ප්‍රතිපත්තිය මෙහෙයවීමේ මූලධර්මයේ විශාල බීතියක් ගොඩනගලා තියෙනවා. අත්නෝමතික බවක්, නිවැරදි සිස්ටම් එකක් ගොඩනගන්න නැතුව. මේවා වැරදි තියෙන්න පුළුවන්, ඒවට නිවැරදි සිස්ටම් එකක් ගොඩනගිය යුතුයි ආණ්ඩුවක්. මේගොල්ලෝ ආවේ සිස්ටම් චේන්ජ් එකකට. හැබැයි මේක කරන්නේ මේ චණ්ඩිකමින් වෛරයෙන්. මේකත් මේ ආණ්ඩුවේ අලුත් රාජ්‍ය ප්‍රතිපත්ති මෙහෙයවීමේ ආකාරයක්. ඊළඟට මිත්‍රවරුනි, මේ ආණ්ඩුව තමන්ගේ බලය පවත්වාගෙන යන්නට, තමන්ගේ කණ්ඩායම අතින් වෙන වැරදි, තමන්ගේ කණ්ඩායම අතින් වෙන නීති විරෝධී සියලුම ක්‍රියා
වෙනත් කැකිල්ලේ ආකාරයෙන් තීන්දුව දෙන්න පටන් අරන් තියෙනවා. උදාහරණයක් විදිහට මම කියන්නම්. කොන්ටේනර් 323ක් පැනීම සම්බන්ධයෙන්. ඒකට කිසිම ඒ පරීක්ෂණ යට යමින් යනවා. ඊළඟට කුඩු කොන්ටේනර් දෙකක් සම්බන්ධයෙන් කතා බහක් ආවා. ඒවා වෙන වෙන මාතෘකා වලින් වහලා දැම්මා. ඒකට සාධාරණ ඉෂ්ට උනේ නැහැ. ඊළඟට මේ ආණ්ඩුව ආව දවසේ ඉඳන් දිනපතා දවසේ වෙඩිල්ලක් පත් වුණා, කවුරු හරි මැරුණා. මේක පාතාලේ අතර ගැටුම් මේ වගේ දේවල් කියන්න ගත්තා. ඒ වුණාට ඒ මිනිමරුව හම්බ වෙන්නෙත් නැහැ. මේ නීතිය ඉදිරියට ඒගොල්ලෝ ගෙන ආවෙත් නැහැ. එක නාටකම් වලින් මේ සතියෙන් සතියට යන නාටකම් ප්‍රමාණයකින් මේ ආණ්ඩුව රාජ්‍ය ප්‍රතිපත්තිය මෙහෙයීමේ මූලධර්මය Tamanට අවශ්‍ය විදිහට කරගෙන ගියා. දැන් මේ ආසන්නෙම වෙච්ච සිද්ධිය තමයි ඩග්ලස් දේවානන්ද මහත්මයාව අත්අඩංගුවට ගැනීම. ලංකාවේ ආයුධ සන්නද්ධ පක්ෂ ප්‍රමාණයක් ලියාපදිංචි වෙලා තිබුණා. LTT එක ක්‍රියාත්මක වෙන කාලේ මේ ඩග්ලස් දේවානන්ද මහත්මයාගේ දේශපාලනය ඔවුන්ගේ ඒ කියන්නේ EPDP, EPRLF, ප්ලොට් ටෙලෝ ඉරෝස් ඔය වගේ LTT එක ඉඳලා පස්සේ කැඩිලා ගියපු ඔය වගේ සංවිධානවල ඉතිහාසයක් තියෙනවා අපේ රටේ. ඔවුන් ආයුධ සන්නද්ධව හිටියා. හැබැයි දැන් ඔහුව අත්අඩංගුවට අරන් තියෙනවා මාකන්දුරේ මදුෂ් සම්බන්ධ ආයුධ ප්‍රශ්නයකට. මේ මාකන්දුරේ මදුෂ් අත්අඩංගුවෙති මරනවා කියලා දැනගෙන ඔහුගේ මානව අයිතිවාසිකම් වෙනුවෙන් අපිට පෙනී හිටින්න කියලා ඉල්ලා හිටපු පුද්ගලයෝ අපි දකිනවා එංගලන්තයේ ටිල්වින් සිල්වා මහත්මයාගේ අර කොටි ඩයස්පෝරාව දාපු නාඩගමේ ටිල්වින් සිල්වා මහත්මයාගේ බොඩිගාඩ්ලා හැටියට වැඩ කරනවා. එතකොට මේ පරස්පරයන් එක්ක අපිට තේරෙනවා ආණ්ඩුව රාජ්‍ය ප්‍රතිපත්ති මෙහෙයවීමේ මූලධර්මය LTT එකේ අරමුණු සහ LTT එකට අවශ්‍ය හිතවාදී දේවල් කරගෙන යන්න සූදානමින් කරන දෙයක් හැටියට. මිත්‍රවරුන් මේක අපි ඉදිරියේදී ගැඹුරින් කතා කරනවා. අදට පොඩි සටහනක් මම තිබ්බේ. අපි මේ ආපහු නැවත ආරම්භයට ප්‍රවිෂ්ටයක් ගන්න. ඊළඟට ආණ්ඩුව මේ වසර තුල එහෙමත් නැත්නම් මේ මාස 14 තුල පොරොන්දු ඉෂ්ට කළාද කියලා ඕගොල්ලන් හිතලා බලන්න. මම මතක් කරනවා පාස්කු ප්‍රහාරයට යුක්ති ඉෂ්ට කිරීම සම්බන්ධයෙන් ඒකේ අවශ්‍ය සැකකරුවෝ පත් කිරීම අත්අඩංගුවට ගැනීම ඔය වගේ දේවල් ආණ්ඩුව පොරොන්දු වුණා. පත් වෙලත් අප්‍රේල් 21 වෙනකොට තොරතුරක් ලැබෙයි කවුරු හරි අල්ලයි මේ වගේ දේවල් කිව්වා. අපේ මුල් වීඩියෝ වලට ගිහිල්ලා බලන්න. අපි මේ ශානි අබේසේකර මහත්මයා ඊළඟට රවි සෙනවිරත්න මහත්මයා පත් කරනකොටම අපි කිව්වා ඔවුන් මේ පරීක්ෂණ වලට කලින් සම්බන්ධ වෙලා හිටපු අය ඒගොල්ලන් නැවතපත් කිරීමෙන් කිසිම ඵලදායී ප්‍රතිඵලයක් ගන්න බෑ කියලා. දැන් ඒක ඉෂ්ට වෙලා තියෙනවා. ඉතින් හොරු අල්ලනවයි කිව්වට රනිල් වික්‍රමසිංහ ඇරෙන්න චෝදනා පමණයි වෙන කිසිවකු ඔවුන් අත්අඩංගුවට ගත්තේ නෑ. එහෙමත් නැත්නම් වෙන කිසිම කෙනෙක් සම්බන්ධයෙන් පරීක්ෂණ සිද්ධ වුණේ නෑ. පරීක්ෂණ සිද්ධ වෙන්නේ ඔවුන්ගේ ආණ්ඩුවේ ඇමතිවරු 6 දෙනෙකුට ප්‍රබල ජවිපේ සමාජිකයන් 6 දෙනෙකුට අල්ලස් කමිසමට පරීක්ෂණයක් යනවා. පැමිණිල්ලක් මගේ. වත්කම් උපයා ගැනීම සම්බන්ධයෙන්. මිත්‍රවරුනි අනිත් අය බලයට ඇවිල්ලා යනකොට තමයි අපි දැක්කේ මේ ඒගොල්ලන් පොහොසත් වුණා එහෙමයි කියලා. ඉතින් මේ ආණ්ඩුවේ මේ පුද්ගලයෝ දැනටම ආණ්ඩුවපත් වෙලා මාස 12ක් යනකොට අල්ලස් කොමිසමට පැමිණිලි ලැබෙන තරමට දූෂිත වෙලා තියෙනවා. ඊළඟට අපි අද අවසාන කොටස හැටියට මේ වගකීම් ගැනීම ගැන කතා කරමු. අපි කිව්වා කොන්ටේනර් 323. ඒකේ වගකීම ආණ්ඩුව ගත්තේ නැහැ. කුඩු කොන්ටේනර් පැන්නුවේ කොහොමද කියන එකේ ආණ්ඩුව වගකීම ගත්තේ නැහැ. මේ වගේ ඒවා ඇවිල්ලා මාලිමාවේ മന്ത്രി කෙනෙක් ගංජා සම්බන්ධයෙන් තත්ත්වයකටපත් වෙනවා. චෝදනා ලබනවා. ඒකදී ඒ ගංජා ගැන පරීක්ෂණ කරන්න ගිහපු පොලිස් නිලධාරියගේ තමයි රැකියාව නැති වෙන්නේ. ඊළඟට මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ මම ආසන්න සිද්ධි කියන්නේ. අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සම්බන්ධයෙන් උත් අධ්‍යාපන ඇමතිවරියට තමයි මේ ආව දවසේ ඉඳන් මේ ප්‍රතිසංස්කරණ මේ ලිංගිකත්වයේ සම්බන්ධ ප්‍රශ්නයේ ගැටලුව ළමයින්ට පටවන්න අවශ්‍යතාවය තිබුණේ. එතුමියට
දැන් එතුමිය ඉල්ලාස් විය යුතු වෙලාවේ නිලධාරණියක් සහයෝගයට ඉල්ලාස් වෙලා තියෙනවා తాවකාලිකව. ඉතින් මේ රාජ්‍ය ඒගොල්ලන් ආපු ඒගොල්ලන් ජනතාවට දීපු පොරොන්දු ප්‍රතිපත්ති මේ වශයෙන් පොරොන්දු වෙච්ච දේවල් ඉටු කරන්නේ නැහැ. ඒව වරදිනකොට මේ කැකිල්ලේ තීන්දු වලට යනවා. කැකිල්ලේ නාටක වලින් ජනතාව රවටනවා. ඉතින් මේ කරුණු කාරණා නිසා තමයි මිත්‍රවරුනි අපිට නැවතත් අපේ YouTube channel එක සක්‍රිය කරලා ඔබට කරුණු දක්වන්න. ඒ කරුණු දැක්වීම අවශ්‍යතාවය ගොඩ නැගෙන්නේ. ඇත්තටම මට ඕපදූප කියන්න බෑ. මට ගොඩක් හඬින් කතා කරන්නත් බෑ. ඒ වගේම ආවේගශීලී වෙන්නත් බෑ. මම දකින කරුණු ඔබට මට තේරෙන විදිහෙන් ඉදිරිපත් කරනවා. මේක තේරුම් ගන්න. මේක අපි හැමෝගෙම රට. අපි හැමෝගෙම රට හොඳම රටක් වෙනවට තමයි අපි හැමෝගෙම බලාපොරොත්තු. එහෙම සමහර පිරිසක් රැවටිලා ගිහිල්ලා ඒගොල්ලන්ගේ තරමුණ රට හොඳ රටක් කර ගැනීම තමයි. හැබැයි ඒගොල්ලෝ රැවටිලා ගිහිල්ලා අසරණ වෙනවා. ඒගොල්ලන්ගේ රැවටීම ඔබ අප වගේ නොරැවටෙන පුද්ගලයන්ටත් අද බල විදිහට බලපානවා. මොකද ආණ්ඩු ගන්න තීරණ අපි හැමෝටම බලපාන නිසා. ඉතින් අද පොය දවසේ ඔය කරුණ ටිකත් එක්ක ඔය කරුණ ටික මම සිහිපත් කරන ගමන් අපි කරගන්නා වූ පිනක් තියෙනවා නම් අපේ මේ ළඟදී මියගිය ආපදාවෙන් ඉතාම අවාසනාවන්ත ලෙස ආණ්ඩුවේ නොසලකිල්ල නිසා ආණ්ඩුව ක්‍රියාකාරී නොවීම නිසා ඉතාම අකාලේ වේදනාකාරී අසාධාරණ ලෙස මියගියපු ඒ 800කට අධික පිරිස වෙනුවෙන් අපි කරගන්නා වූ යම් පිනක් තිබේ නම් ඒවා අනුමෝදන් වෙලා ඔවුන්ගේ ආත්ම සුවපත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු අද අප කතා කරපු මාතෘකාව මේ ආණ්ඩුවේ රාජ්‍ය ප්‍රතිපත්ති මෙහෙයවීම කොයි විදිහටද ඔවුන්ට අවශ්‍ය විදිහට හදාගෙන ඉන්නේ කියන කාරණය මෙතනින් අවසන් කරනවා. ඊළඟ දවසේ වීඩියෝ එකකින් අපි හමු වෙමු. එහෙනම් ගිහින් එන්නම් සුබ දවසක්.